ආයිබෝවන් අද මම කතා කරන්න උසස් පෙළ විභාගය ගැනවත් වෙන විෂයක් ගැනවත් නෙමෙයි. අද මම කතා කරන්නේ මගේ මේ සබස්ක්‍රයිබර්ස්ලා ගොඩක් ඉන්නේ උසස් පෙළ දුවදරුවන්. ඒ වගේම තමයි ගොඩක් ඉන්නේ ඒ වගේ ඒ අධ්‍යාපනය පිළිබඳව හදාරන ඒ පිරිස්. ඉතින් ඒ නිසා සහ අනෙකුත් පිරිස් ඉන්නවා. ඉතින් ඒ නිසා මම මේ දැන් පුංචි වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔය දරුවන්ට උසස් පෙළ විභාගය දැන් ලබන මාසේ. ඒ කියන්නේ තව දවස් දෙක තුනකින් ලබන 2023 වර්ෂයේ ජනවාරි මාසේ ඉවර වෙනවත් එක්කම ඔයාලගේ විභාගෙත් ඉවර වෙනවා ජනවාරි පෙබරවාරි වෙද්දි ඉවර වෙනවා. එතකොට දැන් ඊට පස්සේ මොකක්ද ඔයා කරන්නේ? ඊට පස්සේ ඔයා කරන්නේ සාමාන්‍යයෙන් සමහර ගොඩක් කට්ටිය ගෙදරට වෙලා ඉන්න තව ගොඩක් කට්ටිය කෝසස් කරනවා. ඉතින් ඔය අතරතුරේ ජොබ් කරනවා. පාර්ට් ටයිම් ජොබ් කරනවා, ෆුල් ටයිම් ජොබ් කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයගොල්ලෝ කරගෙන යද්දී ඔයාලට හම්බ වෙන ඔයාලා දැන් අවුරුදු 18, 19, 20 වගේ වයස්වල කාණ්ඩවල කට්ටිය තමයි මේ ඉන්නේ. එක්ක 22, 23 වෙන්නත් පුළුවන්. තර්ඩ් ෂයි දෙක තුන අතහැරිච්ච කට්ටිය ඒ වගේ කට්ටිය වෙන්නත් පුළුවන්. ඉතින් කොහොම හරි ගොඩක්ම ඉන්නේ අවුරුදු 18ත් 22ත් 21ත් අතර ළමයිනේ. කට්ටියනේ. එතකොට දැන් මෙන්න මේගොල්ලෝ දැනගන්න ඕන ලංකාවේ සමාජයේ තියෙන ඊටාම කපටි මෝඩ සමාජයක්. කපටි සමාජය විසින් නිතරම බලන්නේ ඩැහැ ගන්න. මම මෙතන දෙන්නේ මගේ ජීවිතයේ ආදර්ශයක් අවවාදයක් කරගෙන තමයි මම ඔයාලට මේ කතාව කියන්නේ. දැන් මට අවුරුදු 28ක් වෙනවා. ඒත් මම මේ වෙද්දි ඉගෙනගත්ත දේවල් අනුව මම මේ වෙද්දී මේ සමාජයේ දැනගත්ත දේවල් අනුව මෙන්න මේ ටික ඔයාලට වැදගත්. ඒ තමයි අපි අහු වෙනවා එක එක දේවල් වලට. අහු වෙනවා කියලා කියන්නේ විවිධ බිස්නස් වර්ග. දැන් ගොඩක්ම තියෙන්නේ කරන්සි, ක්‍රිප්ටෝ. ඒ කියන්නේ අපිට ඔන්ලයින් දේවල්. ඉතින් ඔන්ලයින් කරන්සි වලට අහු වෙන්න එපා. ඒතර ඔන්ලයින් ක්‍රිප්ටෝ වගේ දේවල්. ක්‍රිප්ටෝ මන් දන්නේ නැහැ. තව ගොඩක් තියෙන බයිනරි කියලා. ඔයාට ඒව පෞද්ගලිකව කරන්න පුළුවන්. මේවා ගොඩක් අපිට කරනවා පෞද්ගල. ඒ කියන්නේ තමන්ගේ account එකක් හදාගෙන තමන්ම මේවා කරනවා. එතකොට YouTube එකේ ඕන තරම් ටියුටෝරියල් තියෙනවා. සයිට් වල ඕන තරම් ටියුටෝරියල් දෙනවා. කාටවත් මේව සල්ලි දෙන්න එපා. එතකොට Instagram, Twitter ඒ වගේම තව ගොඩක් ඒ වලින් Messenger හරහා අපිට පිටරටවල් වල කට්ටිය ගොඩක් එනවා මේ වලට මේ මට ඩොලර් 100ක් දෙන්න, ඩොලර් 200ක් දෙන්න මම ඔයාව දවසෙන් කොට දාන එහෙම කියලා. ඒගොල්ලෝ ෆොටෝ දානවා, වීඩියෝ දානවා. අහුවෙන්න එපා. එතකොට ඒ වගේම තමයි මේ ක්‍රිප්ටෝ වගේ දේවල් වලින් ඔයාට කවදාවත් මේක අපි කියමුකෝ ඔයාට දෙයක් කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයා ගොඩ යනවා. ඒ කියන්නේ ගොඩ යන කට්ටිය ඕන තරම් ඉන්නවා මේ ක්ෂේත්‍රේ. හැබැයි ඒගොල්ලන් ගොඩාක් වැඩ කරනවා මේ වෙනුවෙන්. ඒගොල්ලන් ගොඩාක් ඒගොල්ලොන්ගේ පෞද්ගලිකව ස්ටඩි කරනවා. දැන් ඔයා සල්ලි දාලා වෙන වැඩක් කරනවා. ඔයාට හම්බ වෙන්නේ නැහැ සල්ලි. ඔයා පෞද්ගලිකව වැඩ කරන්න ඕන. ඒ වගේම තමයි ආයතනත් එක්ක ගියොත් මේක ඔයාලා 10ක් ගත්තොත් 100ක් ගත්තොත් දෙන්නෙක් වගේ තමයි එතන ඉහළට යන්නේ. ඒ දෙන්න අරගෙන තමයි ලොකු කතන්දරම අවලා අනිත් තව 1000ක් විතරට යන්නේ. තව 1000ක් විතර සල්ලි ගන්න. ඉතින් මේ කෝස් වලට ගන්න සල්ලි වලින් ඔවුන් මහ විශාල විදිහට යැපෙන්නේ. අරකින් එන මුදල නෙමෙයි. ඇත්තටම කතාව කෝස් දුවන්නේ ඔයාගෙන් ගන්න සල්ලි වලින්. ඒ නිසා මේක හොඳට ස්ටඩි කරන්න, හොඳට බලන්න ඔයාගේ සල්ලි ටික තව මොකක් හරි IT ඉගෙන ගන්න, තව මොකක් හරි ඉංග්‍රීසි ටිකක් හදා ගන්න පාවිච්චි කරන්න. ඔයාට අනාගතේ හොඳ රැකියාවකට යන්න පුළුවන් මේවා හදාගත්තොත්. හොටෙල් කෝස් එකක් කරන්න, එහෙම දෙයක් කරගත්තොත් ඔයාට ඉස්සරහට යන්න පුළුවන්. එහෙම නැතුව ඔයා ඉක්මනට සල්ලි හොයන්න ගියොත් විනාශ වෙනවා ජීවිතේ. ඒක ගොඩක්ම මම කියන්නේ අර ඔන්ලයින් කරන්සි කියන එක. මම මේ ඔන්ලයින් කරන්සි එකට සල්ලි දාලා නැහැ මේ වෙද්දි. තව ඒ වලට එහෙම දෙපාරක් විතර දාලා තියෙනවා. ඉතින් ඒ වලේ යම් දේවල් වෙලා තියෙනවා. يعني මුදල් එනවට වැඩි නැති වෙලා තියෙනවා. ඒ නිසා මම මේක කියන්නේ බොහොම කැමැත්තෙන් ආදරෙන් දරුවෝ ගොඩක් මේකට අහු වෙනවා. එහෙනම් සියලු දෙනාටම ජය. ඔයාම කරන්න. ඔයාට ජය වෙනවා අනිවාර්යයෙන්ම.